අයිබුවන් හැමෝටම පුස්කල සිමලංගම වැවටාව කාවන්තිස්සතා ගැන මම මීට කලින් දාපු වීඩියෝ තුනම ඔයාලා බලන්න ඇති කියලා මම හිතනවා. මේ ඒ වීඩියෝ සීරීස් එකේ 4 වෙනි වීඩියෝ. ඔයාලට මතක ඇති උදේ පාන්දර වැවට බැහැලා කැලේ පැත්තට එන්නව කාවන්තිස්සතායි එයාගේ යාළු අලියයි වැවට එන්නේ නැතුව ටික වෙලාවක් වැව මැද්දේම නැවතිලා ඉඳලා ආයමත්තේ වැවට බැස්ස පැත්තෙන්ම වැවෙන් ගොඩ වුණා. ඊට ටික වෙලාවකට පස්සේ එයාලා දෙන්න මේ විදිහට වැවයිනට ඇවිත් වැවයින ඉඳගෙන මඩ නාන්න පටන් ගත්තා. මඩ සත්කාරය ඉවර කරපු කාවන්තිස්සතාගේ යාළුවා මෙන්න එතනම තිබ්බ පඳුරකට වග කියන්න පටන් ගත්තා. කාවන්තිස්සතා නම් අර කලින් හිටපු විදිහටම වැවපැත්තට පස්ස හරවගෙන ඔහේ ඉන්නවා. ඔබ මොනවද බන් තනියම කන්නේ කියලා වගේ ටික වෙලාවකින් ඔන්න එයත් ඒ විදියට සම්බන්ධ වුණා. මේ අතරේ මේ දෙන්නගේ වඩා හොඳ දර්ශනයක් ලබා ගන්න අපිටත් ටිකටිය වයමන්තට යන්න සිද්ධ වෙලා.
ඒ අතරේ වැවට පෝර ටිකකුත් එකතු කරනවා. කාවන්ති සතාව මේ විදිහට මහා දවාලක එළිමානකදී දැක ගන්න හම්බ වෙනවා කියන්නේ ඒක සෑහෙන දුර්ලභ සිදුවීමක්. අපිට ටිකක් හරි මේ කාවන්ති සතාව එළිමානකදී දකින්න ලැබෙන්නේ එයාගේ මද කාලෙදී විතරයි. ඒ කාලෙට ඉතින් මෙයා ලැජ්ජ බය පැත්තකින් තියලා කෙනෙකු පස්සෙන් යන හින්දා අපිට ටිකක් නිවි හැනින්න මෙයාව බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. හැබැයි මේ කාලේ කියන්නේ එයාගේ මද කිපෙන කාලෙ නෙවෙයි. මේම කාලෙකදීත් එයාව මේ විදිහට බලා ගන්න ලැබෙනවා කියන්නේ ඒක සෑහෙන දුර්ලභ දෙයක්. මේ වෙද්දි අපි ඉන්නේ රවී ටික දුර වතුර මැද්දට ඇවිත්. ඇඳගෙන ඉන්න ඇඳුම් ගැනවත් එච්චර හිතන්නේ නැතුව අපිත් මේ විදියට වැවට බැස්සේ මේ වගේ සිදුවීමක් ලේසියකට බලා ගන්න හම්බෙන්නේ නැති හින්දා. වැවේ වතුරත් හරිම පිරිසිදුයි මිනි හරි. පේනවා තියෙන මොනවද පාවෙන්නේ කියලා. අලිබිටි, අරකුන්ගේ ජනාවයි, තවත් එක එක ජාති තේරම එකතුලා වතුර පල් වෙලා වගේ. පේනවනේ කැපෙයිම. ඉතින් දැන් ඔන්න කාවන්ති සතා කෙලින්ම අපි දිහා බලාගෙන ඉන්නවා.
හොඩේ තියගත්ත දළයක් උඩින්. හොඩේ ඔංචිලි පද්දනවා හල දැහගෙනන්න ඔ අයිනන්න වතුරට බැස්න වතුර අයිනන්න ගව දියබලාගෙන වතුරට බහි ශේප් පැත්තින තොටු කර තියනය පැත්තේ තොට පට දකුණ පැත් අපි නඉන්න එතැට අවත්තර එතට පේ නමර අපි දෙන්න අද මොකද කරන්න බා කියලා වගේ දෙන්න කතා වෙනවාද කොයිද? අපි හිතුවා හරි දෙන්න කතා වෙලා වගේ ඔන්න එකටම ඉස්සරහට අලිය තිබ්බා. මෙයාලා මේ මොකද කරන්න යන්න ආයෙමත් වැවදිගේකින් කැලේ පැත්ට යන්නද නැත්තම් වැවට බැහැගෙන කලින් වගේ ඉන්නද? ටික ටික වැවේ ගැඹුරටම යනවා. මේ වතුරට බැස අනිත් පැත්තෙන් ගොඩ එයි වගේ. අතරට බැස්සා අනිත් පැත්තෙන් ගොඩට ඇයි වගේ. ඔව් තව චුට්ටක් බලලා ඉන්න මේ පැත්තේ. තාම අපි ඉස්සරහා ඉන්නේ ඒ පැත්තේ යනකම. ඔව් ඔව් ඔන්න අලිය නම් ඉඳගත්තා. ඈ යන්න ගියනේ. සපත් දෙන්න සපත් දෙන්න. කැලේ පැත්තට යන තවමත් කිසි උමනාවක් නෑ වගේ. ප්‍රශ්න වැඩි හින්දා වැවට බැහැපු ගතිය තමයි පේන තියෙන්නේ. අපිට කුත් වෙලා මේක කවාදේ සතාගේ ඔළුවේ කවුදාඩෝ මගේ ඔළුවේ ගැව්වේ කියලා වගේ බැලේ කවාදේ සතා අපිට දෙලක් මදි වගේ නේ දෙලක් මදි වගේ යන්න පහකොල්ල මේක තුන්දා තුලදී Thank you.
කිරුව වැඩක් මන්න කිරුව වැඩක්. ඉතින් මේ විදිහට ආයමත් ගවට බැස්ස කවතිස ඇතයි අලියයි දෙන්න ඊළඟට මොකද්ද කරේ කියලා අපි ඊළඟ වීඩියෝ එකෙන්ම බලමු. ඉතින් මේ වීඩියෝ එකත් බලපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් ආයේ හමු වෙනකල් හැමෝටම සුබ දවසක්. මම ප්‍රතිමු බණ්ඩාර.